ගරු ඇමතුමනි මේ ප්‍රදේශයේ කහල්ල පල්ලේකැලේ කියන අබේ භූමියට පත්‍රාට පස්සේ මේ අලිවෝදුර වැඩි වුණා ඊට පස්සේ තමයි අපි එවකට වයම් පළාත් සභාවේ ප්‍රධාන අමාත්‍යතුමා අපේ මේ නවීන අමාත්‍යතුමා හිටියේ එතුමත් එක්ක සාකච්ඡා කරලා අලිවැටක් ඉදි කරා මේ අලිවැටි අඩුපාඩු යන් යන් තැන්වල තිබ්බා එවුව අපි විදින් විද ප්‍රදේශයේ ගොවිය විදිහට හඳුනගෙන එවුවට පිළියම් යොදමින් එහෙම නැත්නම් රජයේ පැත්තෙන් ආධාර අරන් ඒක ශක්තිමත් කරත් मेके ताम यांकी अड़पाल तीन सतम अली खड़ा विशेष अली वेट मांग इतना यहाँ दुबू का दिए ना एक अली वेट ना वेरी गुंदे मांग इतना तुमने अगल पपला पहले करना अनंत मैं हमें अली वेट दिगे दिखे तो अभी गुत्ते मांग के लिए हुआ हम तो हम रात काले तो अली वेट खड़े ना खड़ा कर अली अतुलते ना हम तो आप इंजीनियर का इंतजार लगा तो माइन अभी बहुत बिना මේ ඉඩම් 1971 සමගී පෙරමුණ රජයේ කාලේ ගරු ඇමතුමනි සිරිමා බණ්ඩාරනායක මැතිණියේ ගොවි ජනපදයක් විදිහට ඇති කරපු ව්‍යාපාරයක් මේකේ පවුල් 3000ක් විතර දැනට පදිංචි වෙලා ඉන්නවා මේ පදිංචි කලාපේ අපිත් නොදනුවත්ව පහුගිය කාලෙක 1986 වගේ වයම් පළාත් සභාව අපි දන්න තරම් මේ ගැසට් කරලා දෙනවා වනජීවි කලාපයක් විදිහට ඒ වෙනකොට ගරු ඇමතුමනි එක පවුල් 3000ක් විතර පදිංචි ස්ථිර නිවාස හදාගත්තු ගම්මානයක් තමයි වනජීවි කලාපයට අතුල් කරේ. එහෙම නැතුව වනජීවි කලාපයක මිනිස්සු පදිංචි උන්නේ නැහැ ඇමතුමනි. කේන්ද්‍ර ස්ථානය වෙලා තියෙන්නේ ගැටතුළු ඒක වගාව. ඔය ඒක වගාවේ ඉඳලා තමයි මම පොක්කාද කරන් විදිර අවතර යන්නේ. අදත් 100කට වැඩිම ආතන පිටක් අලි ඉන්නවා. ඊරයක් අපේ ගෙනල්ලා තමයි ඉතිරි කාව. ඒකට ජීවිත හානිය ආත්මයෙන් හැමිනේන බටහිර බැලුකොල කියන වකන් තුනේ විතර ගියවුත්තේ මේ අවුත්තේ ගැන කතා කරන්න ගියවුත්තේම ජීවිත හානි දෙකක් සිද්ධ වුණා. අවුගේ කාලවකවන්න පුළ මැඩියාව අපේ ගොඩ මුතුමා දන්නවා මැඩියාව ඔය වගේ අපේ වකන් හතරේම උදාල් වගේ ජීවිත හානි සිද්ධ වෙලා තියෙනවා. ඔය වගේම බැලු කරලා දැක්කම කරන්නේ කියලා අපි ජීවිතවත් ඔයගල හේතු මත संबंध अली अली कोटा साहब जब मैं मध्य में कहाँ आवे ना एक बार से तुम दिन एक पतुले पास तेंगा आवे खड़ा आवे ना इतने व्यक्ति अली हर दिन आता हूँ मैं तुम दिन आता हूँ एक दूर आवे इन्हें मैं इधर इधर साथ कर रहा हूँ तुम्हें इधर वाला मैं दाला तू अली जो आप कराने में बैठा पड़ेगा मैं इधर इधर साथ कर रहा हूँ अनिवार्य तो ले लूंगा वाला लेकिन पराप्यास नहीं अब मैं इन से ये लोग पर ना गांव वाला है मैं अब मैं आउट करना आवा गांव वाले हित पाए अब जीवित है तब कुछ काले अली मैं देख रहा नहीं और पाले कहले युद्ध नहीं आए पुतुमिल वही प्रदेश से कवजाम पाला जी पीटी है ये तो कुछ वो पलाते कहले तो स्टाफ्रुआटी बंडार राय में तुम्हारे काले सिरमा बंडार राय में तुम्हारे काले तेरे को नियोगी आनु है मिलना इधर कम है कि प्रदेश चलो मावत के कम तो रंगा संद कहे गल हमुक के नवागे प्रदेश चलो नहीं मिलना ये कुछ ना पादित चला जाना पड़ा आराम करना दम मेकअप अली ही तो कुछ भूमिया नहीं मिल दम आपके गांव वाल पोमान बिना साथ तो इतना नहीं वनजीवी खराब जैविक्रम खराब तुम्हें बोर्ड आगे गया बोर्ड भी तरह नहीं
එතකොට දැන් මේ දවස් මේ කාලේ අවුරුදු 35ක්ම කරු ඇමතුමනේ දැන් මේ අලි මිනිස් ගැටුම පවතිනවා වන ජීවි දෙපාර්තමේන්තුවේ කාදාසක් කියනවා මේකේ වල්ලලේ හිටියා අලි හොඳම ප්‍රදේශයක් මේක කීකියා ඉන්නවා මිසක් මේක කිසිතුමක් නැහැ එතකොට දමුල්ලට යන වැඩිම උතුමා වන ජීවි විතර නෙමෙයි ගෝජන සේවත් ඇමතිනේ දැන් රටේ නිෂ්පාදනයේ දමුල්ලට යන වැඩිම ඉරෝල් ප්‍රමාණයක් ගන්නෙ මෙහි අතිවිශාල මොනකද ඉතාමත් සරු භූමියක් දැන් ඒගොල්ලෝ ණය අරගෙන විවිධ ජල යෝජනා ක්‍රම ක්‍රියාත්මක කළ කරගෙන යන්නේ දැන් අපිට තිබෙන්නේ දැන් ඔය අලි වැටෙන් එහාට එළවනවා කියලා කියනත් ඒ එහා එළවන කැලේ කැලයක් නැහැ මහලු කැලයක් අලින්ද කකා ඉන්න මොකද ඒ නිසා අපිට අපි කියන්නේ අදහස තමයි මේ අලි පස්සයිදේ නා වෙනත් ප්‍රදේශයකට දැන් ඔබතුමා දැන් ගල්ගමුවේ අලි රැඳුම් කලාපයක් තෝරාගෙන තියෙනවා. ඔබතුමාගේ තාසනේ මේ මේ අයවැලේකදී ඒක යෝජනා කරලා තියෙනවා. ඉතින් ඒ ප්‍රදේශයකට ගිහිලා දානවා මිසක් මම හිතනවා අලි එළෙව්වයි කියලා කවදාවත් මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. මොකද දැන් දැන් කැලෑට කැලෑවලට යන්නේ අලි. මොකද කැලෑ කොළ කන්න දැන් කැමති නැහැ. දැන් මේ බඩි ගුරු වටකා හොඳ කෑම වල ෆ්‍රයිඩ් රයිස් කාලා පුරුදු වෙලා තියෙනවා. එතකොට ෆ්‍රයිඩ් රයිස් කාව එක මේ කොළ කන්නේ යන්නේ නැහැ. මේ ඉන්න මරාගෙන මැරෙනවා අර වැටවල් කඩාගෙන දෙනවා. නරුණක් කමන්නේ නැහැ කියලා එනවා. ෆ්‍රයිඩ් රයිස් පේනවා. එක වෙලා තියෙන දේ හින්දා මේක කවදාවත් විසඳෙන්නේ නැහැ. මේ ඉන්න අලි ටික කොහෙන්ද ali අපි ඒ අය ගැන බලන්න ඕනේ දැන්. ඒ නිසා මේ මේ පිළිබඳ ප්‍රශ්නේ තියෙන්නේ අර වැටෙන් එහාට දානවා කියලා කිව්වත් මේ මේ පල්ලේ කැලේ ඉන්න මහතුරු දන්නවා මේ ප්‍රදේශයේ මහ ලොකු අලි 10-12 දෙනෙකුට සැරි සරමින් කන්න පුළුවන් කලාපයක් නෙමෙයි. ඒකත් තේක කඩාගෙන ගස් ඉවර වෙලා තියෙන කලාපයක්. ඒ නිසා අපි කියන්නේ මේ කලාපෙන් ඉවත් කරන්න මහවිලියට ලක්ෂ 7ක් වනාලි ජීවත් වෙච්චි කැලේ අක්කර ලක්ෂ 7ක් කැලි බෙහෙවිලා තුනේ සතු ඔක්කොම අර මෙතුමා කිව්වා ඉස්සර අපි අලි දැකින් හිටියේ නෑ මේ පැත්තේ හිටියේ නෑ දැන් අලි ඒ අලි තමයි මෙහාට මෙහාට පාත් තුනේ ගල් නෑවදියා නෑ මොකද නෝ ගල් නුගව නෑ ගල් නෑ පැත්තේ කමුල් ගස්වව මකුලෑව යන්නේ අල්ලන් කිය ඒ පැත්තේ මම එක සැරයක් මතකයි අපි මාමා කෙනෙක්ගේ හේනේ මං කිව්වා උඩ බැලි ඔය මකුලෑව කියන්නේ ඇහැ පැත්තේ يعني අලි ඇවිල්ලා අර හේනේ ඉවර වුණා පඩිරු හේනේ කෙරිතුරුලා ගියාම අලි පට්ටි කරගෙන ඇවිල්ලා ඒකට එනවා ගැන්ටි පුදුමා අලි කොට ඒ අලි අලි මරුනේත් නැහැ කවුරුත් මරුනේත් නැහැ ඒ අලි තමයි මේ හැට පහට දැන් ওই පොඩි පොඩි ගලා වලට කොටු වෙලා ගන්න අපි ඉන්නේ ඉතින් මේක ලොකු ප්‍රශ්නයක් මේක මේ ඒකට විසඳුම අපි ආකාර තමයි ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ පුළුවන් තරම් අලි මේ මේ සාක්ෂර මධ්‍යස්ථාන අධිකාරතා වැඩි කරන්න වෙයි ඉස්සරහට අපිට අලි හඬ දෙන්න වෙනවා හැබැයි ඊට සමගාමීව සංචාරක ව්‍යාපාර දිනු කරන්න වෙනවා මොකද රටට බරක් වෙනවා ඒක අධිකරු ජනාධිපතිතුමා මෙතන රාජපක්ෂතුමා සංචාර ව්‍යාපාරයේ දීපු කරන්න බලාපොරොත්තු වෙන වෙලාවේ අපි උපරිම ප්‍රයෝජනේ අලින්ද කන්න දීලා දැන් ඒකේ ඒක ඒ පාඩු අපි සිතුවා ගන්න ඕන සංචාර ව්‍යාපාරයේ හරහා ටිකට් එකක් අරලා අපි සංචාරකයට දේශීය සංචාරකයට අපි ස්ථාන ලෑසි කරනවා බලාපොරොත්තු විදියට මේ නිර්දිෂ්ට ස්ථාන දැන් සරසම් කරලා තව 3-4 කෝලකින් අලි ඕනෑලාව කියලා බලන්න. අලින්ද ගෑම දෙන වෙලාවට ඒ වගේම අපි තව ඉදිරියේ බලාපොරොත්තු වෙනවා ඔය අපේ රටේ තියෙන සමාගම් ඒ සමාගම් වලින් අලින්ද කන්ට දෙන්න ඒ දායකත්වය දරන ග්ලාස් වෙලා ඉන්නවා. ඒ සියල්ලම ප්‍රයෝග කරාන අර මෙතුමා කිව්වා වගේ දැන් මට ප්‍රධානම දෙයක් ජනාධිපතිතුමා ගැට ගහලා දුන්නේත් ඒකයි මේක. මොකද සේවයයි වණදී ගුණා තාවල්ල ගොවිතැන් කරන්න කිසිම අවස්ථාවක් අපිට දෙන්නේ නැහැ. මොකද ඒක අපි හැම දිනාටම වෙන හානියක්. අපි එක අවස්ථාවකදී කරු එමෙතුමනි අපි වතුර මැෂින් පවා අරන් ගිහින් අපි අතරොන්ඩ ගත්ත වාරි මාර්ගදී පාර්මේන්තුවේ. මොකද මේක පෝෂිත ප්‍රදේශයක් විදිහට පවත්වාගෙන යන ප්‍රදේශයක්. ඒ වගේම අලිවැට ගැන කියන්න ඕනේ. මොකද අලිවැට ගැන අපි සම්ප්‍රදානිකව කතා කරනවා. මේකට වෙනස් වෙච්ච ක්‍රමයක් අපි හදන්නවා. කාලෝ කැපීම එවගේම පතොක් සිදවීම එවගේම තවත් දේවල් ක්‍රියාත්මක කිරීම ඇතුළු කාරණා රාශියක් අපි ක්‍රියාත්මක කළ යුතුයි.